Hello guys, welcome to my YouTube channel. මම ගොඩක් අහස සින්දුවක් තමයි චරිත ආතලගේ කුවේණියේ මා සින්දුව. ඉතින් මම එක නිතරම වගේ අහන හින්දා මට හිතුණා කුවේණිය වඳින්න. මහාවංශයේ කියන විදිහට දැනට අවුරුදු 2500කටත් වඩා ඉතිහාසයේ අපේ ලංකාවේ ජනවාස තුනක් තිබිලා තියෙනවා. ඒ ජනවාස තුන තමයි යක්ෂ, නාග, දේව කියන. ඉතින් මේ යක්ෂ ජනවාසයේ හිටපු රජුරුවන්ගේ දියණිය තමයි මේ කුවේණි කියන්නේ. ඉතින් ඉන්දියාවේ හිටපු සිංහබහු රජුරුවන්ගේ පුතා, පළවෙනි පුතා, ඒ කියන්නේ විජය රජුරුවෝ ඇතුළු පිරිස නොමනා හැසිරීමෙන් හින්දා සිංහබහු රජුරුවෝ තීරණය කරනවා ඒ රටින් පිටුවහල් කරන්න. ඉතින් එහෙම පිටුවහල් කරලා නැවක කුණාටුවකට අහුණා කියලා තමයි කියන්නේ. කුණාටුවකට අහුණලා ලංකාවේ තම්බපන්නි කියන මුහුදුවරට ගොඩ බැස්සා කියලා තමයි කියන්නේ. ඉතින් එහෙම ගොඩ බැහැලා හිටපු වෙලාවේ විජය රජුව දකිනවා වෙරළ දිගේ බල්ලෙක් ඇවිදගෙන යනවා. ඉතින් ඔහු නිගමනය කරනවා ළඟම ජනාවාසයක් ඇති කියලා. ඉතින් විජය රජුව ඔහුත් එක්ක ආපු පිරිසව යවනවා ජනාවාසය හොයාගන්න. ඒත් එයාලා ආයෙන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවේ විජය රජුව තීරණය කරනවා හොයාගෙන යන්න. ඒ හොයාගෙන යද්දි තමයි කුවේණි කපු කටුමින් ඉන්නේ. මතු පවහේ මා හමුවන තුරා ආලේ පසේ කළා හිඳෙමි මෙමා. ඉතින් ගයිස් කොහොමද මගේ කියුටම කියුට ඩ්‍රෝවින් එක? ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න. ගුඩ් බයි.